අද අපි කතා කරන්න යන්නේ do, does, did කියන ක්‍රියාපද තුන සම්බන්ධයෙන්. මේ ක්‍රියාපද තුන ඉංග්‍රීසි භාෂාවේ තියෙන මේ to do කියන මූලික ක්‍රියාපදයෙන් බිඳිච්ච ස්වරූප තුනක්. මේවා සාමාන්‍ය වාක්‍යයක විශේෂයෙන්ම ක්‍රම දෙකකට භාවිතා වෙනවා. එකක් තමයි as an ordinary verb. සාමාන්‍ය ක්‍රියාපදයක් වගේ. හරියට නිකන් run, go, eat වගේ තවත් එක් action verb එකක්. do ක්‍රියාපදයක්. එහෙමත් නැත්නම් as a primary auxiliary. මොකද්ද මේ primary auxiliary කියන්නේ? මූලික උදව් පදයක්. අපි මුලින්ම පොඩි වාක්‍යයක් හදලා බලමු. My students do nothing at all these days. මේ දවස්වල මගේ ශිෂ්‍යයෝ කිසිම දෙයක් කරන්නේ නැහැ. do nothing කියවම මේ do කියන ක්‍රියාපදයට එක්ක nothing කියන වචනේ ආවහම කිසිවක් කරන්නේ නැහැ කියන අදහස එන්නේ. My students, they, we, you සහ I කියන ක්‍රියාපදය යන මේ සියල්ල එක්ක අපි do භාවිතා කරනවා. මේවා පළවෙනි හතර ප්ලූරල් විදිහට අපිට ගන්න පුළුවන් බහුවචන උක්ත පද විදිහට. I කියන එක අපි දන්නවා ඒක වචන උක්ත පදයක්. හැබැයි අපි යාට බහුවචන උක්ත පදයක ස්වරූපයට ලැබෙන ප්‍රතිචාරය තමයි ලබා දෙන්නේ. අපි do භාවිතා කරන්නේ. ඊළඟ තුන බලන්න. He, she, Rita මේවා ඒක වචන උක්ත පද. He does nothing at all these days. ඔහු මේ දවස්වල කිසිවක්ම කරන්නේ නැහැ. She does nothing at all these days. Rita does nothing at all these days. දැන් මේ උදාහරණ වාක්‍ය දෙක දිහා බලපුවම ඔයාලට පේනවා අපි මේ කතා කරන්නේ මේ do does කියන වචන දෙක ප්‍රධාන ක්‍රියාපද වශයෙන් යොදලා එහෙමත් නැත්නම් ordinary සාමාන්‍ය ක්‍රියාපද වශයෙන් යොදලා යම්කිසි අර්ථයක් ගෙනහැර දක්වන විදිහ ගැන. These days මේ දවස්වල. එතකොට simple present tense එකේ තමයි අපි මේ do does කියන ක්‍රියාපද දෙක භාවිතා කරන්නේ. අපි තව වාක්‍යයක් එක්ක මේක හදලා බලමු. My students do their work ඔවුන්ගේ වැඩ carefully. My students do their work carefully. මගේ ශිෂ්‍යයෝ ඔවුන්ගේ වැඩ බොහොම පරිස්සමෙන් සිදු කරනවා. their කියන pronoun එක අපි මෙතන පාවිච්චි කරේ possessive pronoun එක ඔවුන්ගේ අයිතිය හඟවන්න their work. මෙතන මේ හිස්තැනක් මන් තිබ්බේ මෙතෙන්ට එන අනික් පදය උක්ත යනුව අපිට වෙනස් කරන්න වෙන හින්දා. අපි දැන් එකතු වෙලා හදමු මේක. They do their work carefully. We do our work carefully. You do your work carefully. I do my work carefully. He does his work carefully. She does her work carefully. Rita does her work carefully. දැන් අපි බලමු did කියන ක්‍රියාපදය අපි භාවිතා කරන්නේ කොහොමද? සාමාන්‍ය ක්‍රියාපදයක් වශයෙන් ordinary verb එකක් වශයෙන් වාක්‍යවල. මෙතෙන්දී අපි කතා කරන්නේ yesterday ගැන. ඔන්න දැන් ඔයාලට තේරෙනවා අපි කතා කරන්නේ simple past tense එකේ භාවිතයක් ගැන. එතෙන්දී did තමයි අපිට භාවිතා කරන්න පුළුවන් අතීත කාල ක්‍රියා ස්වරූපය. to do වල අතීත කාල ක්‍රියාපද ස්වරූපය මොකද්ද? did. දැන් බලමු මේ අනිකුත් උක්ත පද සමග අපි කොහොමද මේකම යොදන්නේ? අපිට කිසිම ගැටලුවක් නැහැ. සියල්ල සමග යොදන්න තියෙන්නේ did. very easy. අපි කියවලා බලමු වාක්‍ය ටික. My students did a good presentation yesterday. They did a good presentation yesterday. We did a good presentation yesterday. You did a good presentation yesterday. I did a good presentation yesterday. He did a good presentation yesterday. She did a good presentation yesterday. Rita did a good presentation yesterday. බොහොම සරලයි. අතීත කාලයේදී නම් did එක ඒක වචන බහුවචන ભેදයකින් තොරව සියලුම උක්ත පද සමග එක ලෙස භාවිතා වෙනවා. අපි ඊළඟට බලමු මේ do does did කියන තුන කොහොමද auxiliary verb එකක් විදිහට භාවිතා කරන්නේ as auxiliary verbs. මොකද මේ auxiliary කියන වචනේ තේරුම? help, support. එහෙනම් මේ අපේ යම්කිසි කාර්යයකට උදව්වක් ලබා දෙන්න තමයි දැන් මෙතෙන්දී do does දෙන්න එන්නේ. දැන් මේ දෙන්න ඇවිල්ලා ordinary verb එකක් නෙවෙයි. බලමු මේ මොනවද? විශේෂයෙන්ම simple present tense එකේ අපේ තියෙන positive sentences. එහෙමත් නැත්නම් අපි කියනවා affirmative sentences. යමක් ඔව් ඇත කියලා කියන වාක්‍ය අපිට ඕන වෙනවා නැත යන අර්ථයට හරවන්න. ඒ කියන්නේ negative sentence වලට පෙරලන්න. එහෙම නැත්නම් අපිට questions අහන්න ඕන වෙනවා. අන්න එතකොට එනවා මේ දෙන්න උදව්වට. කවුද? do සහ does. මොන කාලයේද? simple present tense එකේදී. එතෙන්දී do සියලුම බහුවචන උක්ත පද සමග, does සියලුම ඒකවචන උක්ත පද සමග. බලමු පළවෙනි උදාහරණය. I work hard.
මම මහන්සියෙන් වැඩ කරනවා. මේ අපේ ප්‍රධාන ක්‍රියාපදය. I work hard. She works hard. මෙන්න අපේ she කියන උක්ත පදයට ගැලපෙන්න ප්‍රධාන ක්‍රියාපදයේ ඒකවචන ස්වරූපයෙන් තබලා තියෙනවා. She works hard. අපි දැන් මේවා නෙගටිව් වලට හරවමු. I work hard එකේදී අපිට උදව්වට එනවා do. ඒට අමතරව not කියන වචනේ එනවා. ඊළඟට මෙන්න මේක හරියම වැදගත්. නැතන අර්ථයෙන් ඕනම වාක්‍යයක් ලියද්දිත් ප්‍රශ්නයක් අහනකොටත් අපේ මුල් වාක්‍යයේ තියෙනවනේ මේ ප්‍රධාන ක්‍රියාපදය. අන්න එයාගේ ස්වරූපය අපි බේස් ෆෝම් එකෙන්මයි තබන්නේ. ඒ කියන්නේ මුල් ක්‍රියාපදයේ මුල් ස්වරූපයෙන්මයි තබන්නේ. ඕනම ක්‍රියාපදයකට තියෙනවනේ මුල් ස්වරූපයක්. ඒ තමයි මොකක්ද? ප්ලූරල් ස්වරූපය. ඒක වෙනස් කරන්නේ නැහැ. ඒ කියන්නේ අපි නෙගටිව් සෙන්ටෙන්ස් එකක් හදද්දිත් ප්‍රශ්නයක් හදද්දිත් අපේ වාක්‍යයේ ප්‍රධාන ක්‍රියාව තබන්නේ බේස් ෆෝම් එකෙන්මයි. අපි දැන් කියවලා බලමු මේක. I work hard. I do not work hard. Do I work hard? Another thing. දැන් මේක ප්‍රශ්නයක්නේ. ප්‍රශ්නයක් අහනකොට මේ උදව්වට ගේන do හෝ does හෝ එන්නේ වාක්‍යයේ මුලට. right? Do I work hard? මම මහන්සියෙන්ද වැඩ කරන්නේ? බලමු දෙවෙනි උදාහරණය. She works hard. ඇය මහන්සියෙන් වැඩ කරනවා. ඇය මහන්සියෙන් වැඩ කරන්නේ නැහැ කියන්නේ අපි උදව්වට ගන්නේ do නෙමේ දැන් does. ඇයි? she එක වචන නිසා. not එක කොහොමත් වෙනවා? ඒට අමතරව මෙන්න මම අර කියපු කාරණාව. අපේ වාක්‍යයේ ප්‍රධාන ක්‍රියාව මෙතෙන්දි තියෙන්නේ ඒක වචනයෙන්. sheට ගැලපෙන්න. she works hard. හැබැයි නැතන අර්ථයෙන් එම වාක්‍යෙම ගොඩනගද්දී අපේ ප්‍රධාන ක්‍රියාව යනවා ඒකේ මුල් ස්වරූපයට බේස් ෆෝම් එකට work hard. ඒ වෙනුවට අපි sheට ගැලපෙන්න දාන්නේ කවුද? does ව. subject verb agreement එක දැන් අදාළ වෙන්නේ මේ දෙන්නට. subject එකට ගැලපෙන්න verb එක දැම්මා. අපේ auxiliary verb එක උදව් ක්‍රියාපදය. ඒක එතකොට do නෙමේ does. she works hard. she does not work hard. Does she work hard? එයා මහන්සියෙන් වැඩ කරනවද? දැන් ඔන්න බලන්න අපි does කියන පදේ මුලටගෙන question එකක් හැදුවා. I work hard. I do not work hard. Question: Do I work hard? She works hard. Yes. ඔන්න වෙනස් වෙනවා. She does not work hard. She does not works hard නෙමෙයි. ඊළඟට ඔන්න question එක. Does she work hard? ඇය මහන්සියෙන් වැඩ කරනවද? He works hard. On he does not work hard. Question: Does he work hard? බලන්න works නෙමෙයි. Rita works hard. ඔන්න ඒක වචන ස්වරූපයෙන් ප්‍රධාන ක්‍රියාව තියන්නේ. S දානවා පේනවද? Rita works hard. Rita does not work hard. Rita මහන්සියෙන් වැඩ කරන්නේ නැහැ. Rita මහන්සියෙන් වැඩ කරනවද? කොහමද අහන්නේ? Does Rita work hard? බලන්න මම මෙතන මේ දෙක අපිට පුරවන්න දැම්මේ works කියලා දාන්නේ නැහැ කියන එක පෙන්වන්න. it බලන්න දැන් මෙතන machine එකක් ගැන අපි කතා කරන්න කියලා හිතමු. it works. machine එක හොඳට වැඩ කරනවා. it works. ඒක වැඩ. ඔන්න වැඩ කරන්නේ නැහැ කියන්නේ. it does not work. machine එක වැඩ කරන්නේ නැහැ. it doesn't work. ඊළඟට ඔන්න question එක. does it work? ඒක වැඩ කරනවද? ඊළඟට බහුවචන වාක්‍ය ටිකක් බලමු. we work hard. අපි මහන්සියෙන් වැඩ කරනවා. we work hard. අපි මහන්සියෙන් වැඩ කරන්නේ නැහැ. කොහොමද? we do not work hard. දැන් මේවා කොහොමත් බහුවචන වාක්‍යමයි. ඒ නිසා workමයි තියෙන්නේ. ඒ හින්දා අපිට මෙතෙන්දී ක්‍රියාපදය වෙනස් කරන්න අවශ්‍ය නැහැ. work කියලාමයි තියෙන්නේ. අපි බලමු මේ ටික පුරවලා do we work hard? අපි මහන්සියෙන් වැඩ කරනවද? you work hard. you do not work hard. Do you work hard? They work hard. They do not work hard. Do they work hard? ඔව්හු මහන්සියෙන් වැඩ කරනවද? දැන් අපි බලමු contractions. මේ කියපු දේවල්ම නැතන අර්ථයෙන් අපි කරපු ප්‍රකාශවල අපිට පුළුවන් contractions වලින් කියන්න. ගොඩක් වෙලාවට මේක අපි spoken English එකේදී කතා කරද්දී තමයි පාවිච්චි කරන්නේ. Contractions කියන්නේ මොනවද? Short forms. I do not work hard. අපි කියන්න පුළුවන් මෙහෙමත්. I don't work hard. Do I work hard? Question එක. Do I not work hard? Negative question. අපිට පුළුවන් ඒක contractions එක්ක අහන්න. Don't I work hard? මම මහන්සියෙන් වැඩ කරන්නේ නැද්ද? She works hard. She does not work hard. She doesn't work hard.
Does she work hard? Question. Does she not work hard? Negative question. ඒකම අපි කෙටි කරලා අහනවා. Doesn't she work hard? එයා මහන්සියෙන් වැඩ කරන්නේ නැද්ද? දැන් අපි did එක ගැන බලන්න යන්නේ. Did as an auxiliary. Did එක උදව් පදයක් විදිහට කොහෙද පාවිච්චි වෙන්නේ? Did පාවිච්චි වෙන්නේ ඔබට පේනවා ඇති පැහැදිලිවම අතීතය ගැන කතා කරන negative sentences and questions හදද්දි. අපේ original වාක්‍ය දිහා බලන්න මම ඊයේ මහන්සියෙන් වැඩ කරා. ඔන්න දැන් අපේ ක්‍රියාපදේ මොකද්ද? ප්‍රධාන ක්‍රියාපදේ මොකද්ද? worked. Past tense verb form of the verb work. work කියන ක්‍රියාපදේ අතීත කාල ස්වරූපය. I worked hard yesterday. මං ඊයේ මහන්සියෙන් වැඩ කරා. දැන් මම නෑ කියලා කොහොමද කියන්නේ? ඔන්න අපිට උදව්වට එනවා did. I did not work hard yesterday. දැන් හරිම වැදගත්. අර කලින් කතාව වගේමයි මෙතනත් මේක අතීතය ගැන කතා කරා කියලා worked කියලා මෙතන ed දාන්නේ නැහැ. ed දාන්නේ නැතුව අපි මෙතන දාන්නේ ආපහු අර කියපු විදිහටම base form of the main verb. මෙතන worked කියලා තිබුණාට අපි ප්‍රශ්නය අහනකොට සහ නැතයන් අර්ථ වාක්‍යය ලියද්දී worked නෙමේ අපි ගන්නෙ work කියන ස්වරූපය. ඒ වෙනුවට අපි did එක තමයි යොදන්නේ අතීතය හඟවන්න. උදව්වට ඔන්න ඇවිල්ලා ඉන්නේ. I did not work hard yesterday. මම ඊයේ මහන්සියෙන් වැඩ කරේ නෑ. question එක. ප්‍රශ්නේදී ඔන්න auxiliary verb එක මූලට එනවා. Did I work hard yesterday? මම ඊයේ මහන්සියෙන් වැඩ කරාද? දැක්ක නේද මෙතනත් worked නෙමෙයි ed නෑ. නිකම්ම work. base form of the verb. දැන් වාක්‍ය වලට දාලා බලමු. I worked hard. I did not work hard. Did I work hard? මම මහන්සියෙන් වැඩ කරාද? She worked hard. She did not work hard. She didn't work hard. ඔන්න මං contractions උත් මෙතනටම දැම්මා. Did she work hard? ඇයි මහන්සියෙන් වැඩ කරාද? He worked hard. ed. ඔහු මහන්සියෙන් වැඩ කළා. He did not work hard. ඔහු මහන්සියෙන් වැඩ කළේ නෑ. He didn't work hard. කෙටියෙන් he didn't work hard. හැමතැනම work තියෙන්නේ මේ බලන්න. ඊළඟට ප්‍රශ්නේ did he work hard? ඔහු මහන්සියෙන් වැඩ කරාද? අපි negative question එකක් අහමු එකපාරක්. Didn't he work hard? ඔහු මහන්සියෙන් වැඩ කරේ නැද්ද? දැන් මම කියන්න යන්නේ මේ do does did කියන තුනේ තියෙන තව වෙනත් ප්‍රයෝජනයක්. ඒ තමයි සාමාන්‍යයෙන් අපෙන් ප්‍රශ්න අහනකොට ඒකට දෙන උත්තරේ කෙටියෙන් කියනකොටත් මෙන්න මේ do does did කියන තුන පාවිච්චි කරන්න පුළුවන්. අපි බලමු ඔන්න උදාහරණ. රීටා මගෙන් අහනවා. Do you work hard? ඔබ මහන්සියෙන් වැඩ කරනවද? මං කෙටි උත්තරයක් දෙනවා. මම නීනා. මං කියනවා yes I do. do කියන එක. නැත යන අර්ථයෙන් කියනවා නම් no I don't. Does she work hard? Yes she does. No she doesn't. Doesn't. රීටා අහනවා. Do they work hard? Yes they do. නැත යන අර්ථයෙන් no they don't. අතීතයෙන් ඇහුවොත් did they work hard? Yes they did. No they didn't. අනේ විදිහට අපිට පුළුවන් short answers දෙන්න. අද මම දෙනවා ඔයාලට පොඩි challenge එකක්. දැන් අපි ඉගෙන ගත්තා යම්කිසි positive එහෙමත් නැත්නම් affirmative වාක්‍යයක් දිහා බලලා ඒකට අදාළ නැත යන අර්ථයෙන් වාක්‍යයක් ඒකට අදාළව yes no question එකක් හදන්න අපි ඉගෙන ගත්තා. ඒ දැනුම පාවිච්චි කරලා මෙන්න මේ වාක්‍ය තුනේ ඔයගොල්ලන් comment section එකේ දාන්න මේවාට අදාළ negative sentence and the question කියන දෙක. So you will find the answers in the comment section below. Until next time, press the like button and subscribe to the channel.